Hey guys, welcome back to Travel with Rush. දැන් වෙලාව ඇවිල්ලා 2:10යි. ඉතින් පොඩ්ඩක් බඩගිනි හැදුනා. දැන් දවල් 2:10 ලංකාවේ වෙලාවෙන් බැලුවොත් 1:10යි 12යි 20ක් වගේ. ඉතින් මම හිතුවා මොනවා හරි කන්න හොයාගෙන යන්න ඕන කියලා. කෑමට නම් ඉතින් මේ පොඩි තැන්වල තියෙනවා. දැන් මෙතන මේ ෂොප් එකක් තියෙනවා. මෙතන තියෙනවා. කන්න පුළුවන් බාත් 50ක් 60ක් වගේ තමයි ඉන්නේ. ගොඩක් තැන්වල. ඉතින් බලමු මොනවද තියෙන්නේ කියලා මේ වගේ ෂොප් එකකට ගිහිල්ලා. මේ ඇවිදන් යනවා මම හිටියේ අර හරිය ඇපාර්ට්මන්ට් එකක. ඉතින් මට මතකයි ඇපාර්ට්මන්ට් එකේ නම් බැල්කනි බලනකොට මම දැක්ක ෂොප්ස් දෙක තුනක් තියෙනවා මේ කිට්ටුව කන්න පුළුවන් කියලා. ගිහින් බලමු. ඉතින් මේ හරිය නම් කොහොමද ක්‍රවුඩ් එකක් නැහැ. මොකද සෙනක කොහොම ඇපාර්ට්මන්ට් වල කියන්නේ හවසට පොඩි කට්ටිය මිනිස්සු හොයාගන්න පුළුවන් මේ හරිය. දවල්ට වගේ නම් ඉතින් මේ හරිය එම්ටිම තමයි. මේ බයික්ස් යනවා. මම දැක්ක විදියට මේ පාරේ තියෙන්න ඕන. හැබැයි ෂුවර් එකක් නම් නැහැ. ඕන එකක් කියලා මෙතන ෂොප් එකක් තියෙනවා. මේකත් වහලා තියෙන්නේ. කොහොමද ගමන්නේ? මේ ඉස්සරහට ගිහිල්ලා එතන ෂොප් එකක් තියෙනවා. ටිකක් එතන කෑම තියෙනවා. ඒක chicken mackerel fried rice තියෙනවා. fried with fried pork 70ට තියෙනවා. fried rice with salty beef 80යි. pick up. ඉතින් කෑම බැලුවොත් fried rice with favorite menu එකේ තියෙන rice top with stir fried pork basil meat pork chicken shrimp මේ ඔක්කොම බාත් 50ක් වෙන්නේ. herbal curry soup එක තියෙනවා. ඊට පස්සේ fried noodle pork with broccoli බාත් 50ට තියෙනවා. stir fried fresh rice flour noodles with chicken and egg bath 50යි. ඔය විදිහට ඉතින් කෑම තියෙනවා. ඉතින් අපිට ඕන නම් ඉතින් මේක ලයින් එකෙන් ඇඩ් කරලා ඕඩර් එකක් ප්ලේස් කරලා අපේ ඇපාර්ට්මන්ට් එකටම ගෙන්න ගන්න පුළුවන්. Grab එකෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් බලමු කවපත් ගායි එක කොහොමද හදන්නේ කියලා. pick up video oh no okay kap okay මම වීඩියෝ කරන්න නැති කියලා පාගුව මොනා කරන්නද බලමු දුර ඈත එහෙනම් කැම එක ගෙනාන් පස්සේ බලමු කොහොමද තියෙන්නේ කියලා. අර ඈත හදන fried rice එක coca okay kap මේක self service ලු හරි මේ තියෙන්නේ අපි ගත්ත fried rice එක. මේ තියෙන්නේ මම ඕඩර් කරපු fried rice එක. මේකේ හදලා දුන්නා වැඩි වෙලාවක් ගියේ නෑ. මෙතනින් ස්පූන් එක ගත්තා මේක ගත්තා ඒකයි මේකට මම තව ඇඩ් කරගන්නවා. මේගොල්ලෝ තියෙනවා එක මේක ටිකක් සැරයි. ඉතින් බලමු try කරලා කොහොමද කියලා. බලමු එකක් try කරලා. අට්‍රස් නේ අවුලන්න බාතරට පාඩුවක් නැහැ ඉතින්.
මේ ඉතින් කොහමත් බාත් 50යි 60යි වෙනවා මේ ප්‍රයිසස් යන්නේ. අපි උනා මේ වගේ දන්නේ කොකාකෝලා වතුර බෝතලෙම ගන්න පුළුවන්. ආයි. මේ ලොකු චිකන් කෑලි තියෙනවා. මේක ගත්තොත් ලොකු චිකන් කෑලි. එම් බන්නවල අවුලන්න. ඕන ඕඩර් කරලා අපිට මේ වගේ තැනකින් ගන්න පුළුවන්. එහෙනම් දැනට මම වීඩියෝ එන්ඩ් කරනවා. මනම් තව වීඩියෝ එකක් යහම ජය වේවා.